මහත්තයා ආවද? ඔය මොකද හලෝ? ඊයා ලැජ්ජ නැද්ද එන විදිහ? ඔය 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 ඊයා ඊයා මෝඩයෝ. ඔය මොකද ඔය? නැගිටින්න චාමර. ඔන්න කෝල් එකක්. හෙලෝ. හර්ෂ කිව්වේ. කවුද? ආ ඩාන්ස් කරා නේ. ආ හරි හරි. ඔව් මං ආවා හරි හරි. කියන්නම් හරි. හර්ෂිනි. නැගිටපන්කෝ හෙට උදේට බලා ගන්න බං. පාටි වලට ගිහිල්ලා. හර්ෂිනි ඔයා ගියාද? දෙන්නම් බං. දෙන්නම් හෙට උදේට. අනේ උඹේ පෙම්බර සයිම කට් වෙලා.